මහත්තයා. ආ කොළුව උඹ දැන් දෙන්නේ. මං මේ බලන් හිටියේ තනකොළ ටික කපා ගන්න වෙනකන්. කපන්න? තනකොළ කපන්න නෙවෙයිද ඔයාලා මේ ආවේ? නෑ මහත්තයා, මං ගමේ සුබ සාධන සංගමයෙන් ආවේ. අපේ ප්‍රජාශාලාව මේ ප්‍රතිසංස්කරණය කරන්න ඕන නිසා මේ අපි මහත්තයාව මුලින්ම හම්බෙන්න ආවේ. මහත්තයාගෙන් කීයක් හරි වැඩිපුර ඉල්ල ගන්න තමයි මහත්තයා. සුබ සාධක සංගමයෙන් නේ? ඔව් මහත්තයා. මේ පුතේ. සීයා අසනීප වෙලා මාස දෙකක් වෙනවා. සීයාගේ බේත් වලට ලක්ෂ 14ක් යනවා. මාසෙකට. නංගිගේ මිනිහා මැරිලා ළමයි ඔක්කොම යන්නේ ඉන්ටර්නැෂනල් ඉස්කෝලේ. ඒකට මාසෙට ලක්ෂ 2ක් යනවා. සහෝදරයාගේ ඇස් දෙකම පේන්නේ නෑ පුතේ. එයා බලාගන්න සේවකයාට මාසෙට ලක්ෂයක් යනවා. එච්චර ගාණක් යනවා මහත්තයා. ඔය එකකටවත් සල්ලි නොදෙන මම. උඹලා ගියෝ සුබ සාධක සංගමයට මං සල්ලි දෙයි කියලා හිතුවද බං? අනේ උඹ අර මේ මහත්තයා උඹ කිව්වා කියලා.